මම මේ කරන්නට යන්නේ දෙවෙනි වීඩියෝ එක. මං ගැන සැකයක් ඔයගොල්ලන්ට තියෙනවා නම් ඉතින් පුතේ අද මම මේ කරන්නේ ඔයගොල්ලන්ට පොඩි පොඩි දේවල් කරගන්න, ගෙදර ඉඳගෙන කරගන්න පුළුවන් දේවල් ටිකක් මං කියලා දෙන්නයි. ඒවා 108 වාරයක් කියාලා ඔබලා කරලා බලන්න මේකේ ඇත්ත නැත්ත. එහෙනම් පුතේ මං දැන් ඒක පොඩ්ඩක් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. වම්මා තරන්ද ගසමෝ අම්බු හතෝ නතෝ සස්සහස්ස සතෝ සම්භු භගනම්මං අස්සද්දතෝ වමෝ සරහස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. පුතේ මේ වීඩියෝ එක බලලා ඔබලා මේ දේ කරලා බලන්න කියන එක තමයි මම මේ කියන්නේ. මං මේ විශ්ව සත්‍යයෙන් කරන වැඩ ලෙඩුන් සුවපත් කිරීමේ භාග්‍ය මට උදා වෙලා තියෙනවා. ඉතින් මං සියලු ලෙඩ සුවපත් කරනවා මට පුතා. ඔබලා පුළුවන් නම් මගේ නිවසට පැමිණෙන්න කියලා තමයි මම මේ කියන්නේ. ඔබලා මේ දේ කරලා බලන්න. මේ ගාථාව 108 වාරයක් කියලා නළලට අත තබාලා ඔබ කාට හරි සෙට් කරලා බලන්න මේකේ ඇත්ත නැත්ත. මේක සත්‍යයි පුතේ, මේක සත්‍යයි. පුතේ බඩේ කැක්කුමක් වාගේ දෙයක් තියෙනවා නම් ඔබලට මම මේ ගාථාව කියලා දෙන්නම්. මේක බඩේ කැක්කුමට දෙහි ගෙඩියක් මතුරලා ලෙඩෙකුට පොවන්න. ඒ වේලාව හරියටම බලලා ඔබලා ඒ දේ කරන්න මම මේ කියලා දෙන්නම්. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. ඕම් නමෝ යක්ෂණී පතින් ආකර්ෂණ ගුරු ගුරු වේ ස්වාහා. මේ ගාථා පුතේ 21 වාරයක් කියලා දෙහි ඉස්ම ටිකකට මිරිකලා ලෙඩාට දෙන්න එවෙලේම සුව වෙනවා පුතේ. මේක සත්‍ය. ඒ වගේම මේකෙන් මේ ගාථාව කියලා ලෙඩුන් සුවපත් කිරීමේ බලය ඔබලා ලබාගෙන මේකේ ඇත්ත නැද්ද බලන්න මම පුතාලට මම මේ කියන්නේ. ඔබලා වෙන මිනිස්සු වගේ මං බොරු කියන්නේ නෑ. මං මේ විශ්වාසයෙන් කියන්නේ මේක කරලා බලන්න පුතේ. ඔබලා පුතාලට තුනුරුවන්ගේම සරණයි. මේක බලලා මගේ මේ චැනල් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න කියන එක තමයි කියන්නේ. පුතේ ඔබලා මේ වීඩියෝ එක බලලා ඔබලා කැමති නම් මේකට පුතේ බලලා මේකට කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න මම පුතා. ෂෙයා කරන්න මම පුතා මේ වීඩියෝ එක බලලා කියලා මේ වීඩියෝ එක වටිනා මම පුතේ ඒ හින්දා මේකට ෂෙයා කරන්න කියන එක තමයි මම මේ කියන්නේ. පුතේ ඔයගොල්ලන්ට මගෙන් තව දැනගන්න තියෙනවා නම් මේකට කමෙන්ට් එකක් දාන්න වැඩි විස්තර කතා කරන්න පුළුවන්. පුතේ මගේ නම්බර් එක දාලා තියෙනවා. මේ නම්බර් එකට කතා කරන්න මට. කතා කරලා දැනගන්න පුළුවන් වැඩි විස්තර. තුන්රුවන්ගේම සරණයි මම පුතාලට.